එක ගෙදරකට ගෑණියෙක් ගත්තලු වැඩට. වැඩට ගත්තාම මේ ගෑනු කෙනා ඉතින් හරි අහිංසකයිලු. ගෙදර ස්වාමියා හරි හොඳයිලු. බොස්. ඌ ඇත්තටම හරි හොඳ මිනිස්සෙක්. ඉතින් හැම වෙලාවෙම මේ මේ ඒ වැඩට ආපු ගෑනු කෙනා අහනවලු මේ මහත්තයා මේ මහත්තයාගේ කෝප්පේ ගේන්නද කියලා. මහත්තයා මේ මහත්තයාට බත් බෙදන්නද? නෝනාට බත් බෙදන්නද? මේ මහත්තයා මේ මේ එහෙම බබාගේ මේ මේ මුගේ නිහතමානීකමට මූ කිව්වලු ඔය මේ මේ කමලා ඔය හැම එකටම මේ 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 මහත්තයාගේ එක නෝනාගේ එක එහෙම දේවල් නෑ මේ ගෙදර. මේ තියෙන හැම දෙයක්ම අපේ කියලා. ඒ ගෑණි මචං ඒක හිතට ගත්තලු. හිතට නම් ගෙදර මේ ගෙදර කට්ටියකුත් ඇවිල්ලා ඉන්න වෙලාවක ගෑණි ඇවිල්ලා කියනවලු අර සභාව මැද්දට කමලා ඇවිල්ලා කියනවලු මහත්තයා අපේ ඇඳ අස් කරලා මහත්තයා අපේ ඇඳ අස් කරා නිදා ගන්න.